පෙරදිග සංගීතය හදාරන ඔබ වෙනුවෙන් අද ඉදිරිපත් කරන්නේ මයිනර් ස්කේල්ස් පිළිබඳව. මෙම මයිනර් ස්කේල්ස් පිළිබඳව අධ්‍යයනය කිරීමට පෙර මේජර් ස්කේල් පිළිබඳව අපි මීට කලින් කර එම පාඩම අධ්‍යයනය කළා නම් වඩා සුදුසුයි කියලා මම සිතනවා. මෙම පාඩම් මාලාව ඔබ වෙත ලබා ගැනීමට අවශ්‍ය කරන්නේ නම් subscribe කිරීමට කාරුණික වන්න. හොඳයි. දැන් අපි පාඩමට යමු. මේජර් ස්කේල් එකක් නිර්මාණය වීමේදී ටෝන්, සෙමිටෝන් පදනම් කරගෙන සිද්ධාන්තයක් තිබුණා හා සමානව මයිනර් ස්කේල් එකක් නිර්මාණය කිරීමේදී ඒ වාගේම සිද්ධාන්තයක් තියෙනවා. දැන් අපි බලමු මයිනර් ස්කේල් එකක් නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. දැන් මේ පේන කීබෝඩ් එක ඇසුරෙන් අපි මයිනර් ස්කේල් එකක් නිර්මාණය වන ආකාරය අධ්‍යයනය කරමු. සා රී අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. ඊළඟට මයිනර් ස්කේල් එකකදී රී සහ කෝමල ගා අතර දුර ප්‍රමාණය සෙමිටෝන් එකක් විදිහට පිහිටනවා. ඊට පස්සේ කෝමල ගාන්ධාරය සහ මා අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. ඊට පස්සේ මධ්‍යමයේ සිට පංචමයේ දක්වාත් දුර ප්‍රමාණය පිහිටන්නේ ටෝන් එකක් විදිහට. ඊළඟට පංචමයේ සිට කෝමල දෛවතයේ දක්වා දුර ප්‍රමාණය සෙමිටෝන් 1යි. ඊළඟට බලමු කෝමල දෛවතයේ සිට කෝමල නිෂාදය දක්වා දුර ප්‍රමාණය ටෝන් 1යි. කෝමල නිෂාදයේ සිට සජ්ජය දක්වා දුර ප්‍රමාණය ටෝන් 1යි. නැවතත් අපි යට තියෙන රූප සටහන ඇසුරෙන් ඒ ගැන අධ්‍යයනයක් කරමු. ස රී අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. රී කෝමලගා අතර දුර ප්‍රමාණය සෙමිටෝන් 1යි. කෝමලගා මා අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. මා පා අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. පා කෝමල දහ අතර දුර ප්‍රමාණය සෙමිටෝන් 1යි. කෝමල දහ කෝමලනී අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. කෝමලනී සා අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. වෙනත් විදිහකින් කිව්වොත් ටෝන් 1යි සෙමිටෝන් 1යි ටෝන් 2යි සෙමිටෝන් 1යි ටෝන් 2ක් ආදී වශයෙන් තමයි මයිනර් ස්කේල් එකකදී ස්වර ස්ථාපනය වෙන්නේ. මේ ආකාරයටම අපි ඕනෑම ස්වරයක් පදනම් කරගෙන මයිනර් ස්කේල් එකක් නිර්මාණය කරන්න පුළුවන්. විෂය නිර්දේශයට අදාළ අපි F මයිනර් ස්කේල් එක නිර්මාණය වෙන ආකාරයත් පොඩ්ඩක් අත්හදා බලමු. මා පා අතර දුර ටෝන් 1යි. පා කෝමල දෛවතය අතර දුර ප්‍රමාණය සෙමිටෝන් 1යි. දා කෝමල නිෂාදය අතර ටෝන් 1යි. කෝමලනී සා අතර ටෝන් 1යි. සා කෝමල රී අතර දුර ප්‍රමාණය සෙමිටෝන් 1යි. කෝමල රී කෝමලගා අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. කෝමලගා මා අතර දුර ප්‍රමාණය ටෝන් 1යි. දැන් එතනදිත් අපිට පැහැදිලි වෙන්නේ මොකද්ද? ටෝන්, සෙමිටෝන්, ටෝන්, ටෝන්, සෙමිටෝන්, ටෝන්, ටෝන් ආදී වශයෙන් තමයි මයිනර් ස්කේල් එකක ස්වර ස්ථාන ගත වෙන්නේ. දැන් බලන්න මේ පෙනෙන රූපය අනුව C minor, F minor, G minor සහ B flat minor කියන minor scales නිර්මාණය වුණාම මෙන්න මේ ආකාරයට තමයි ස්වර ස්ථාන ගතවන්නේ. G minor scale එකේදී පා, ධා, කෝමලනී, සා, රී, කෝමලගා, මා පා විදියට ස්වර ස්ථාන ගත වෙනවා. B flat minor scale එකේදී කෝමලනී, සා, කෝමලරී, කෝමලගා, මා, තීව්‍ර මා, කෝමලධා, කෝමල නිෂාදය ආදී වශයෙන් තමයි ස්වර ස්ථාන ගත වෙන්නේ. ඕගොල්ලන්ට මතක ඇති අපි මේජර් ස්කේල්ස් පිළිබඳව කරපු පාඩමේදී ස්වර ප්‍රස්ථාරයක් කොහොමද වෙනත්
ස්කේල්ස් වලට පරිවර්තනය කරන්නේ. ඒ කියන්නේ ට්‍රාන්ස්පෝස් කරන්න කියලා ඉගෙන ගත්තා. ඒ ආකාරයටම අපි බලමු ට්‍රාන්ස්පෝස් කරන ආකාරය. C minor එකෙන් ලියන ලද ස්වර ප්‍රස්ථාරයක් දැන් මේ රූපයේ ඔයාලට දැක්කෙනවා. දැන් අපි බලමු මේ C minor ස්වර ප්‍රස්ථාරය F minor එකට පරිවර්තනය කරන්න. එහෙම නැත්නම් ට්‍රාන්ස්පෝස් කරන්න. මුලින්ම තියෙන්නේ සා. එහෙමනම් මේ සා කියන ස්වරය මයිනර් ස්කේල් එකේදී මා ස්වරය බවට පත් වෙනවා. එතකොට සා වෙනුවට අපි මයිනර් F minor ස්කේල් එකේදී ලියන්නේ මා කියන ස්වරය. ඊළඟට ස්වර ප්‍රස්ථාරයේ තියෙන්නේ කොමල ගා කියන ස්වරය. එතකොට කොමල ගා කියන ස්වරය F minor ස්කේල් එකේදී කොමල 10 බවට පත් වෙනවා. ඊට පස්සේ තියෙන්නේ මා කියන ස්වරය. එතකොට මා එක F minor ස්කේල් එකේදී කොමල නී බවට පත් වෙනවා. එතකොට මා වෙනුවට අපි කොමල නිෂාදය ලියනවා. ඊට පස්සේ පා කියන ස්වරය දකින්නට ලැබෙන්නේ. පා කියන ස්වරය F minor ස්කේල් එකේදී උච්ච සා බවට පත් වෙනවා. එතකොට අපි පා වෙනුවට උච්ච සා කියන ස්වරය තමයි ස්ථාන ගත කරන්නේ. ඊළඟට බලන්න කොමල 10 තියෙනවා. මෙතන කොමල 10 තියෙනවා. කොමල 10 වෙනුවට F minor ස්කේල් එකේදී උච්ච කොමල රී කියන ස්වරය තමයි එතන ලියන්නේ. ඊට පස්සේ තියෙනවා පා කියන ස්වරය. එතකොට පා කියන ස්වරය F minor එකේදී උච්ච සා වෙන බව දැන් ඔයාලා දන්නවා. ඒ වගේම කොමල නී කියන ස්වරය F minor ස්කේල් එකේදී උච්ච කොමල ගා බවට පත් වෙනවා. එතකොට කොමල නිෂාදය වෙනුවට උච්ච කොමල ගා ලියනවා. දැන් මෙතන බලන්න කොමල ධා ආ පා මා ගා රි සා. ඔය ස්වර ඔක්කොම අර ඉස්සෙල්ල කියපු විදිහට මේ තියෙන මයිනර් ස්කේල් එකේ ස්වර වලට අනුරූපව F minor එකේ තියෙන ස්වර සොයලා බලලා මෙන්න මේ ආකාරයට ලියන්න තියෙනවා. මම හිතනවා දැන් ඔයාලට ඒ පිළිබඳව පූර්ණ අවබෝධයක් ලැබිලා ඇති කියලා. ඒ ආකාරයටම ඔයාලා උත්සාහ කරලා බලන්න මේ C minor ස්කේල් එකේ ස්වර ප්‍රස්ථාරය G minor එක බවට පත් කරන්න. දැන් අපි බලමු minor scales වලදී කොහොමද key signatures පිහිටන්නේ කියලා. key signatures පිළිබඳ වෙනම පාඩමක් අපි ඉදිරියට කරනවා. දැනට සරලව අපි ඒ පිළිබඳව ඉගෙන ගනිමු. දැන් මුලින්ම බලන්න G minor scale එකේදී කොමල නී සහ කොමල ගාන්ධාරය පිහිටනවා. ඊට පස්සේ බලන්න C minor scale එකේදී පිහිටන්නේ මෙන්න මේ අනුපිළිවෙලට. කොමල නී, කොමල ගා සහ කොමල ධා. ඊට පස්සේ බලමු අපි F minor scale එකේදී පිහිටන්නේ කොමල නී, කොමල ගා, කොමල ධා, කොමල රී. ඊට පස්සේ බලමු B flat minor scale එකේදී ස්ථානගත වන්නේ ස්වර කොමල නී, කොමල ගා, කොමල ධා, කොමල රී, තීව්‍රමා ආදී වශයෙන් තමයි ස්වර ස්ථානගත වෙන්නේ. minor scale එකක් බිහිවීමේදී එක්තරා රටාවකට අනුව තමයි මේ කොමල ස්වර පිහිටන්නේ. අපි ඒ පිළිබඳවත් පොඩ්ඩක් දැනුවත් වෙමු. මොකද key signatures කියන පාඩමේදී මේ අනුපිළිවෙලට අනුව තමයි bass clef හෝ treble clef එකේ විකෘති ස්වර, ඒ කියන්නේ flat හෝ sharp notes ලකුණු කරන්නේ. මම හිතනවා ඔබ මෙම පාඩම හොඳින් අධ්‍යයනය කළා කියලා. ගෙදරදී නැවත නැවත මෙම පාඩමට අදාළ යම් යම් ක්‍රියාකාරකම් කිරීමෙන් ඔබ ලබාගත් දැනුම මතකයේ රඳවා ගැනීමට ප්‍රබල හේතුවක් වෙනවා. ඔබ සැමට බොහොම ස්තුතියි.